ආයිබුවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අදත් මම අරගෙන ආව රෙසිපි එකක්. ඒ තමයි පීසා. ඉතින් පීසා කිව්ව ගත්තාම අපේ රටට ආවේනික නොවුනට මේක ආරම්භුනේ ඉතාලියේ. ඉතාලියේ අයගේ ප්‍රධාන ආහාරයක් වශයෙන් පාවිච්චි කරන මේ පීසා එක මම හිතුවා අපි කොහොමද අපිට අපේ කට රසට මේ පීසාක් අපේම විදියට හදාගන්නේ කියලා. ඒක නිසා මම කාලයක් තිස්සේ මම හදපු පීස් එකක් තමයි මේ ඇඹුල් දියල් පීස් එක. ඉතින් අපේ මාළු ඇඹුල් දියල් කරපු මාළු එක අපි මේ පීස් එකට දාලා අපේම රසට හදාගන්න තමයි මේ හදන්නේ. ඉතින් අද අපි ඉස්සෙල්ලම ඒකට අවශ්‍ය මේ පිටි මෝලිය අපි පීසා ඩෝ එක අපි හදාගමු. බලමු මේකට අවශ්‍ය මොනවද අම්දවයි කියලා. ඉතින් මෙතන තියෙනවා පාන් පිටි 500ක් තියෙනවා. ඉතින් පාන් පිටි 500කට අපිට අවශ්‍ය වෙනවා මේක ඇත්තට මේ මතක තියාගන්න ඕන වැදගත් දෙයක් තමයි මේක අපි හදන්නේ මේ ගොඩක් ඊස් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දැන් ගත්තොත් පාන් හදනකොට මාළු පාන් හදනකොට අපි ටිකක් ඊස් වැඩි කරනවා. මේකට ඇත්තට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා අපිට මේ ටේබල් ස්පූන් එකක් හොඳටම ඇති මේ පිටි 500ට. ඊළඟට අපිට මේකට අවශ්‍ය වෙනවා ලුණු ටේබල් ස්පූන් එකක්. ඒ වගේම තමයි මේ සීනි වගේම ටේබල් ස්පූන් එකක් අවශ්‍ය වෙනවා. ඒත් එකම අපිට ඒකට අවශ්‍ය වෙනවා මේ තෙල් ටිකක්. අපිට තෙල් නැත්තම් වඩාත් හොඳයි ඔලිව් ඔයිල් පාවිච්චි කරනවා නම්. එහෙම නැත්නම් අපිට වෙජිටබල් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට තියෙනවා මේ රස්නේ වතුර ලෑස්ති. ඒ නිසා අපි මේක දැන් ඩෝ එක හදා ගන්න පුළුවන් මේ විදිහට. අවලං කරලා ඊළඟට අපි තෙල් ටිකක් තෙල් ටේබල් ස්පූන් දෙකක් විතර මේ විදිහට එකතු කර ගන්න පුළුවන්. එකතු කරලා අපි මේ රස්නේ වතුරෙන් ඒ කියන්නේ අංශක උෂ්ණත්වය 30 සෙන්ටිග්‍රේඩ් 37ක උෂ්ණත්වයක් ප්‍රමාණය හොඳටම ඇති. මෙතෙන්ට අවශ්‍ය වෙන මිලිලීටර් 250ක් විතර වතුර ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ මේකට. මේක හොඳට මික්ස් කරගන්න. මේක ගොඩක් සොෆ්ට් කරගන්නත් එපා. මොකද නැත්තම් ඉතින් අමාරු වැඩේ කරන්න. ඒක සාමාන්‍ය ටිකක් හයි එකට තමයි පොඩ්ඩක් හයියට තියෙන්න ඕනේ. මම සොෆ්ට් කරගන්නේ ගොඩක් එපා කිව්වේ අර ඔයගොල්ලෝ අපි මේ පාන් හදන විදිහ ගන්නටම ගන්න ඕනේ නැහැ. පොඩ්ඩක් ඒක අඩු කරලා ගන්න පුළුවන්. මේ විතර හොඳට මේක අනා ගන්න. ඉතින් මේක මේ විදිහට හොඳට හදාගෙන ඉවරලා අපිට මේක වහලා තියන්න හොඳට ක්ලීන් රැප් එකකින් පැයක් එකමාර පමණ මේ වගේ දෙගුණයක් ලොකු වෙනකන්. ඊට පස්සේ යටි පිටි පොඩ්ඩක් රස් කරලා ඒක හොඳට වහලා තියලා මේ පැයකමාරක් විතර මේක සුදා ලොකු වෙන සයිස් එකකට තියෙන්න ඕනේ. හොඳට පිපිලාවාම අපිට පුළුවන් බෝල කඩා ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත ඩෝ එක. ඉතින් මේ විදිහට හොඳට පිපිලා තියෙනවා. දැන් අපි මේක ග්‍රෑම් 200 ප්‍රමාණය කඩා ගත්තා හරි. මොකද මගේ මේ තැටිය මේ තියෙන පීස් තැටි එක. ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන නියම පීස් තැටි. ඉතින් මේක තමයි මම හදන්නේ. ඉතින් මේකට අපි මම ග්‍රෑම් 200 කඩලා තියාගන්න. ඒක තමයි හරි ගාන. මේ විදිහට ග්‍රෑම් 200 මම කඩාගත්තා. ඒ වගේ හතරක් හදා ගන්න පුළුවන්. මේකත් විනාඩි 15ක් විතර මේ පොඩ්ඩක් වහලා තියන්න. මේ වගේ පොඩ්ඩක් පිපෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට විනාඩි 15ක් 20ක් විතර මේ වගේ තව ටිකක් ලොකුවට දුනාම ඇති. නැත්තම් මේ සාමාන්‍යයෙන් අපි මේ පාන් වලට නම් ඊට වඩා ලොකුවට අපි හදනවා. නමුත් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට මේ ඔයගොල්ලෝ තැටි ප්‍රමාණය තමයි මේ ගන්න තියෙන්නේ මම. මේ ප්‍රමාණයට හදලා අපි මේ විදිහට දැන් විනාඩි 15ක් තියලා තියෙනවා. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා මේක දැන් අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද අපි මේ දැන් පීස් එක උඩ දාන්නේ කියලා. මේ තමයි මම අර ඔයාලා කිව්ව මේ ඇඹුල් දියල් එක. ඉතින් මම මේක මේ දැන් මේ පේන විදිහට නම් හිතා ගන්න තමයි. මොකද මේ මාළු එක මම කෑලි ගලවලම කටු ටික අයින් කරලා තියෙන්නේ. විශේෂ මතක තියාගන්න කටු තියනවා හරි පරිස්සමෙන් අයින් කරගන්න මාළු වල. හේතුව පීස් එකක් කන ගමන් කටු එහෙම තියලා මේ කටේ ඇනින්න පුළුවන්. ඒ නිසා ඒක හොඳ පරිස්සමෙන් දෙක කරන්න. ඉතින් පොඩියට කෑලි වලට කපාගෙන තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා කැප්සිකම් තියෙනවා. ඒකත් හීනෙන් කපාගෙන තියෙනවා ගන්න පේන්නේ නැති. හරි. ටිකක් හීනියට තමයි මේ කැපෙන්න ඕන. හේතුව මේකේ නැත්තම් වතුර ගතිය ගොඩක් වැඩි. නිසා ඒ කියන්නේ ඔයගොල්ලෝ පරිස්සම් වෙන්නේ ගැන. ඊළඟට මෙතන තියෙනවා
පයිනැපල් කවුරුත් ආසයි මේ කන්න. ඉතින් සමහර අය ආස නැහැ ඇලර්ජික් කියලා. මෙතන පයිනැපල් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා මේ නිවිති ස්පැනිෂ් එක තියෙනවා මේක බේබි එක පොඩි එක. ඉතින් ඔයගලන්ට පැත්තරම මේ පුළුවන් ඔයගලන් නිවිති පාවිච්චි කරන්න. නැත්නම් මේක දැන් විදේශ රටවලින් නැත්නම් මේක තියෙනවා බේබි ස්පිනච් එක. ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මේ අපි රතු ලුණු එක තියෙන මේ හීනෙට කපාගෙන තියෙන මේ හැමදේම මතක තියාගන්න. හීනෙට කපා ගන්න හැමදේම හේතුව ලොකු චන්කි වුණොත් මේක කුක් වෙන්නේ නැහැ. ඊළඟට මෙතන තියෙනවා මොසරෙලා චීස් එක. ඊළඟට මෙතන තියෙනවා මික්ස් හර්බ්ස් තියෙනවා. මික්ස් හර්බ්ස් එක අනිවාර්යයෙන්ම මේකට අවශ්‍ය වෙනවා මේකට. මේක මික්ස් හර්බ් එකක් තියෙන්නේ. ඊළඟට කැලින්ඩ්ස් තියෙනවා. ඊළඟට මෙතන ලුණු තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ පීස සෝස් එක. ඉතින් මම හදාගත්තේ මේ ඔයාලට මේක කඩෙන් ගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි අපිට ඉස්සෙල්ලම ආලේපනය කරන්නේ මේ ඩෝ එක හදාගෙන මේ පීස් එක මම ඉතින් ඔයගොල්ලන් හතුනේ දැන් කියලා දෙන්නම්. ඉතින් මේ ටික තමයි මූලික වශයෙන් මම මේකට අද පාවිච්චි කරන්නේ මේ පීස් එකට. ඉතින් මේ විදිහට අපි පිටි මෝලිය මේ විදිහට ගත්තා. රවුන්ඩ් කරලා මේක පොඩ්ඩක් පිටි ටිකක් දස් කරලා මේ වගේ අපි මේ විදිහට තුනී කරගන්නවා. ඉතින් සමහර අය අපි මේක රෝල් පින් එකක් අරගෙන ඒක රෝල් කරනවා. ඉතින් මට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක ඔයගලන්ට පුළුවන් මේක උනන් තුනී කරගන්න ඒ ආකාරයෙන් රෝල් කරගන්න. නමුත් මේක මේ විදිහට රෝල් කරන මම ඔයාලට කියලා දෙන්න. ඔයාලට මේක විදිහට තුනී කරගන්න පුළුවන් ලේසියෙන්. ළඟට මේ විදිහට තැටියට දාගන්න පුළුවන්. ඉතින් මේ තැටිය ඔයගලන්ට පේන ඇති මේ ධාරයට මේක මේ විදිහට තුනී කරගන්න. ඒ තුනී කරන ගමන් ඔයාලට පුළුවන් අතින් මේ විදිහට හිමීට අදින්න. ඇදලා මේ විදිහට තුනී කරගන්න. මේ යන ගමන්. ඊට පස්සේ මේ අතින් මේ විදිහට මේ අයින උඩට මේ ගේන්න පුළුවන්. ඉතින් මේක තමයි ඉතින් හරි ප්‍රොෆෙෂනල් විදිහට පීස් එක හදන විදිය. ඉතින් ඔයගොල්ලෝ try කරන්න මේ විදිහට කරලා මේ අයින මේක මැද පුළුවන් තරම් අඩු කරන්න මේ මහත තියාගන්න එපා. ඒක ලස්සන මේ වගේ අයිනට ගේන්න පුළුවන්. ඔයගොල්ලෝ පේන ඇති මේක මම ලස්සනට හදලා තියෙනවා. එතකොට තමයි මේක ලස්සනට මේ අයින පිපිලා එන්නේ. ඊළඟට මේකට දාන්න දේවල් දාන්න කලින් අපිට පුළුවන් මේ ෆෝක් එකකින් මේ වගේ සිතුරු හදා ගන්න. මොකද මේක අර හොඳට තැම්බෙන්න ඕන නිසා ස්ටීම් එක යන්න. මේක මේ වගේ තියෙනවා. ඉතින් ඔයාලට පැහැදිලි ඇති මේ තියෙන්නේ. ඉතින් මුලින්ම දැන් අපි මේ විදිහට ලෑස්ති කරගත්තා. දැන් අපිට අවශ්‍ය කරන ටික මේ ඉස්සරහා අපේ ළඟ තියාගන්න ඕන පේනවා ඇති. මොකද තනින් තන දුවන්න බෑ. අපිට අවශ්‍ය හැමදේම මෙතන තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ දැන් මේ වගේ මේ පීස සෝස් එක අරගෙන මේ විදිහට මැදට මෙහෙම දාලා ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක මේ විදිහට ගන්න ඕන මේක. දාද්දි මතක තියාගන්න මේ වගේ ඩිස්ටන්ස් එකක් තියන්න ඕන. ඔකට මම පෙන්නන්නම්. මේක උඩට මැනිකන් ගන්න නැහැ. මේ ඊට පස්සේ මේ ගොඩක් වෙලාවට මේක ගොඩක් සෝස් එක ගන්න එපා. නැත්තම් මේක ගොඩක් වතුර ගතිය වෙනවා. එතකොට සොගී ගතිය ඇවිල්ලා මොකද පීස් එකක් උස්සනකොට ඕනට වඩා මේ දියර ගතිය වැඩි වුණාන් පස්සේ පීස් එකේ තියෙන ක්වොලිටිය නැති වෙනවා. ඒක ගන්න පේන්නේ නැති මෙන්න මේ වගේ ප්‍රමාණයකට මේක මේ ටොමැටෝ සෝස් එක ගා ගන්න මේ ආකාරයෙන්. ඒ විදිහට ගා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට දානවා මේ අඩියට චීස් ටිකක් දානවා. මේ විදිහට. මොකද එහෙම දාන්නේ දැන් අපි උඩින් දාන ටොපින් එකත් එක්ක මේක මේ බේස් එකට ඇලෙන්න තමයි මේ විදිහට දාලා තියෙන්නේ. ඒකට දැන් මේ මෙතනට අපි දැන් ටොපින් ටික දානකොට මේකත් මෙල්ටලා මේ දෙක එකට හොඳට අල්ල ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි බේස් කරන්නේ. දැන් ඊළඟට අපි ලෑස්ති වෙමු ඊටු අවශ්‍ය මේ ටොපින් ටික දාගන්න. ඉතින් අපි මේ වගේ ස්පිනිෂ් වල ටිකක් යටින් අඩියට වතුර ගන්නවා. ගොඩක් දාගන්න එපා. මේකෙත් වතුර ගතිය නිසා මේක සොගි වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඒ දාගත්තා. ඊළඟට අපි දානවා මාළු. ඉතින් මාළු ටික අපිත් ඒ වගේ තනින් තන මේ වගේ අතුරන්න පුළුවන්. මතක තියාගන්න මේක මම හොඳට මේ කටු වයින් කරලා තියෙන්නේ. මේ කට්ටක් දැක්කොත් ඒ වයින් කරගන්න. බැලහිලා හිදුනොත් නැත්තම් කනකොට ඒක මේ උගුරේ හිල වෙන්න පුළුවන්. ඊළඟට පයිනැපල්
දානවා. ඊළඟට මේක හොඳට කුක් වෙන්න ඕන අමු වගේ දේවල් තමයි අපි උඩින්ම දාන්නේ. මොකද ඒක අපිට කුක් කරගන්න ඕනේ. නැත්නම් ඒක අමු වගේ ඒවා යටින් තිබ්බොත් මේක දෙක හරියට oven එකේදී කුක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ ටික තමයි අපි දා ගන්න ඕන. මතක ඇතුව උඩින් දා ගන්න ඕන. ඉතින් ඊළඟට පුළුවන් තරම් වතුර ගතිය තියෙනවා නම් ඒක මිරිකලා අයින් කරගන්න ඕන. නැත්නම් වතුරත් එක්ක මේක දැම්මොත් මේක පීස් එක ගොඩාක් වතුර ගතිය වෙන්න පුළුවන්. ඊළඟට මේ වගේ කැප්සිකම්. ඉතින් ඔයගලන්ට තව අදහසක් මොනවද තියෙනවා නම් තව දේවල් දාන්න. මම මේ ශ්‍රී ලංකන් ටච් එක කියන තමයි මම ඉදිරිය කරන්නේ. ගොඩක් දේවල් තව බොහෝ දේවල් අද කාලේ තියෙන පීස් වලට දාන්න. ඉතින් හැම දෙයක්ම දාන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ විදිහට දාන්න පුළුවන්. ඊළඟට ලුණුත් මේ විදිහට සරසන්න පුළුවන්. ඔයගොල්ලෝ මෂ්රූම් දාන්න හිතන් ඉන්නවනම් මතක තියාගන්න මෂ්රූම් ගොඩ දාගන්න එපා. නැත්තම් ගොඩක් වෙනස් වගේ වෙනකොට නමුත් මේ ඩිෂ් එකට මෂ්රූම් එක හරියන්නේ නැහැ. ඒක දාගන්න. ඊපස්සේ අපි ලුණු යාන්තම් පොඩ්ඩක් මේකට ගහන්න ඉතින්. ඊළඟට හර්බ්ස් ටිකක් මේ විතර උඩින් ගහගන්න. ඊළඟට අපි චීස් මේ විදිහට දානවා. ඉතින් මේ වගේම කෑලි මිරිස් ටිකක් ඔයාලට කැමති නම් ගම් මිරිස් දාන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ වගේ කෑලි මිරිස් ටිකක් උඩින් දාන්න දැවිලි ලනුව. ඊ දාලා ඊට පස්සේ අපි තව චීස් ටිකක් හොඳට උඩින් දා ගන්න ඕනේ. මේ විදිහට. ඉතින් මේක රසට හදා ගන්න ඕනේ. ඒක නිසා චීස් මේ විදිහට. ඉතින් ඔයාලට පේනදී මම මේ පීස් එක මේ විදිහට හදාගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට මේ සෙල්සියස් අංශක උෂ්ණත්වය 250කට ප්‍රීහීට් කරන oven එක ප්‍රීහීට් කරලා මේක දාගන්න මේ උඩ කොටස තමයි මේක දාගන්න ඕනේ. මේ විදිහට ප්‍රීහීට් කරපු oven එකට මේක ආකාරයෙන් දාන්න. මම බලන පීස් එක දැන් නම් almost ready. තව මං හිතන්නේ තව විනාඩි 3-4කින් මේක ready වෙනවා. ඉතින් මේක මේ සැරින් සැරේ පොඩ්ඩක් වටේ හරව තමයි කුක් කරගන්න ඕනේ. නැත්නම් ඒක පැත්තකට මේ පාට වෙන්න පුළුවන්. ඒක නිසා. ඉතින් මේ තමයි මම අද ඔයගොල්ලන් හදාගත්ත ඇඹුල් දියල් පීස් එක. ඉතින් ඔයගොල්ලන් පේනවා ඇති හරියටම පීස් එකේ මේ විදියටම නිර්මාණය කරලා තියෙනවා මම හරියටම. ඔයාලට පේනවා ඇති මේක මම අර ඔයාලට කිව්ව ටොමැටෝ ගාගන්න එපා කියලා ලස්සනට එක පෙන්වලා තියෙන ක්‍රස්ට් එක. ඊළඟට මේක මේ වතුර ගතිය මුකුත් නැහැ හොඳට ඩ්‍රයි එකට තියෙනවා. මේ කන්න ආස හිතෙන විදිහටම තියෙනවා. ඉතින් මේක අපිට පුළුවන් මේක Tamanට අවශ්‍ය විදිහට කපා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඒකට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ රෝල් එකක්. මේ කටින් රෝල් එකයි. ඉතින් මේකෙන් කපා ගන්න පුළුවන්. මේ සමහර අයට කියනවා ඒගොල්ලන්ට මේක මේ ගොඩක් දුරට මේ පෑන් එක තියලත් මේක හදාගන්න පුළුවන් කියලා. ඉතින් ඇත්තට මේ විදිහට හදන්න පුළුවන්. නමුත් ඒ හැදුවට මෙන්න මේ විදිහට කුක් කරගන්න ඒක බෑ. මොකද ගොඩක් අය අර ෆ්‍රයි පෑන් එක තියලත් මම දැකලා තියෙනවා සමහරු පීස් හදනවා. ඉතින් ඇත්තටම ඉතින් oven එක හදන තරම් නිමාවක් දකින්න නැහැ ඒකේ. ඉතින් ඔයගොල්ලන්ටත් ඇත්තටම ඉතින් මේ විදිහට try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැක්කද කොහොමද මේ ඇඹුල් දියල් පීස් එක හදාගන්නේ කියලා. ඉතින් ඒක තව අලුත් ක්‍රමයකට මම හදලා දුන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට try කරලා බලන්න. Tamanට කැමති අවශ්‍ය කරන අමුද්‍රව්‍ය උඩින් දාගන්න පුළුවන් ඒ ටොපින් එකට. ඒ දාලා ඔයගොල්ලොත් හදන්න. හදලා මේ ඔයගොල්ලෝ රස බලලා අපිට කමෙන්ට් එකක් දාන්න travel with chef Facebook page එකට. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. ආයිබෝවන්.